සියලු දෙනාටම සුභ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. ඔන්න යාළුවනේ, කුරුණෑගල දිස්ත්‍රික්කයේ පඬුවස් නුවර ප්‍රදේශයෙන් පදිංචියට කුඩා නිවසකුත් එක්ක වටිනා ඉඩමක් ගැන විස්තරයක් තමයි අද අරගෙන ආවේ. ඉතින් ඉතා නිෂ්කලංක පරිසරයක තමයි මේ ඉඩම සහ නිවස පිහිටලා තියෙන්නේ. සම්පූර්ණ ඉඩම තියෙනවා පර්චස් 81ක්. ඉතින් ඉඩම තුල පොල් පැල සිටවල තියෙනවා. ඉතින් ගෙඩි ගැටෙන පොල් ගසුත් අපට දැක ගන්න පුළුවන්. ලින්ජලය වගේම විදුලිය සහිතයි. හදිසි විදේශගත වීමක් නිසා තමයි මේ ඉඩම විකුණන්නේ. මිල කියන්නේ ඔයාලට රුපියල් ලක්ෂ 25යි. ඉතින් කිසිදු අතරමැදියෙක් නැහැ මේ ඉඩමට. 0.78 54 70 302 කියන හිමිකරුගේ දුරකථනංගයට කතා කරලා වැඩි විස්තර දැනගන්න ඔයාලට පුළුවන්. ඉතින් යාළුවනේ, හිමිකරු පවසනවා ගැනුම් කරුවන්ට විතරක් කතා කරන්න කියලා. ඉතින් ඉඩම බලලා මිල සාකච්ඡා කර ගැනීමේ හැකියාවකුත් තියෙනවා. ඒ වගේම මතක් කරනවා යාළුවනේ, මේ වගේ වටිනා වීඩියෝ බලන්න ඔයා තාමත් house.lk YouTube නාලිකාව subscribe කරලා නැත්නම් වීඩියෝට පල්ලෙන් තියෙන subscribe button එක ඔබලා ඊට එහා පැත්තේ තියෙන bell icon එකත් click කරලා notification on කරලා තියාගන්නත් පුළුවන්. හරි යාළුවනේ, මේ වගේ වටිනා අලුත්ම වීඩියෝ එකකින් ඉක්මනින්ම හමු වෙමු. ගින් එන්නම් හැමෝටම සුබ දවසක්.